කොහොමද ඔයාලට සාදරයෙන් පිළිගන්නවා යාඩ්‍රොප් සෙන්ටර් චැනල් එකට. ඔන්න ඉතින් මේ වෙබ්සයිට් එකේ වීඩියෝ එකක් හුඟ කාලෙකින් අරගෙන ආව නැති නිසා ඔන්න නැවතත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මතක් කරන්න ඕනේ වෙබ්සයිට් එක ටිකක් රිස්කි, ඒ වගේම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් අය අනිවාර්යෙන් ගන්න. මොකද මම කලින් වීඩියෝස් ගණනාවක් අරන් ඇවිත් තියෙනවා. මේකෙදි තනියම ප්ලේ කරලා කොහොමද ප්‍රොෆිට් ගන්න කියලා. ඉතින් මුලින් මං ඔයාලට පෙන්නන්නම් මං ගත්ත විත්ඩ්‍රෝ. මං මෙතන මයින් වලට ගිහිල්ලා මං මෙතන විත්ඩ්‍රෝ ඔප්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතන හිස්ට්‍රි වලට ගිහිල්ලා ඔයාලට පෙන්නනවා මං ගත්ත විත්ඩ්‍රෝ ප්‍රූෆ්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. TRX 32, USDT 9, USDT 13, 37 ඔන්න ඔය විදිහට මම මේකේ ගණනාවක් විත්ඩ්‍රෝවල් ලබාගෙන තියෙනවා. ඉතින් ඒවා ප්‍රූෆ් පවා ඔයාලට මම චැනල් එක හරහා අරගෙන ඇවිත් තියෙනවා. මම වෙබ්සයිට් එක පටන් ගත්ත දවසේ ඉඳන් වැඩ කරනවා. මොකද මෙයාලගේ සිග්නල් මත මම රඳා පවතින්නේ නැහැ. මම මේකේ ප්ලේ කරන්නේ මගේම සිග්නල් වලට. මොකද නැත්තම් ඔයාලා දන්න ඕනම මේ වගේ සයිට් වල සාමාන්‍යයෙන් එයාලා බලන්නේ අපිව ලොස් කරන්න. ඉතින් ඒ නිසා අපි අනිවාර්යෙන් කපටි වෙන්න ඕනි, ඉවසීම තියෙන්න ඕනි මේ වගේ වෙබ්සයිට් වලින් අර්න් කරගන්න. රයිට්, ඉතින් ඒ වගේම මම මෙතනින් බැක් වෙනවා. බැක් වුණාට පස්සේ ඔයාලට මම මෙතන පෙන්නන මෙයාලගේ මේ ඔප්ෂන් එකක් ඇවිත් තියෙනවා මෙන්න මෙතන ස්පින් කරන්න. ඉතින් මේක පිළිබඳව මම ඔයාලට මුලින්ම අදහස්, ඒ කියන්නේ කට්ටිය ගත්ත ප්‍රූෆ්, ඒ වගේම මට මේකෙදි ආපු රිවෝඩ් ඔයාලට පෙන්නලා තියෙනවා මෙතන. මම රෙකෝඩ්ස් වලට යනවා. රෙකෝඩ්ස් වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේ විදිහට TRX, ඒ වගේම USD තුන් හතර පාරක් මත USD 7 ගානේ මට ලැබුණා, TRX ලැබුණා. ඉතින් ඔයාලට මේ විදිහට ප්‍රූෆ් බලා ගන්න පුළුවන් මට ලැබුණ. ඉතින් මේකෙදි ඔයාලා කොහොමද මේ වගේ ස්පින් චාන්සස් ලබා ගන්නේ කියලාත් මම කලින් ඔයාලට මේකෙදි පැහැදිලි කරා. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේකේ ස්පින් චාන්සස් ලබා ගන්නේ කියලා. සඳහන් කරලා තියෙනවා හැම යූසර් කෙනෙකුටම ඔයාලා රෙජිස්ටර් වෙද්දිම එක චාන්ස් එකක් ලැබෙනවා මේකට ඩිපොසිට් කරාට පස්සේ. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති රීචාර්ජින් චාන්සස් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මම මෙතනින් බැක් වෙනවා. බැක් ඉතින් මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ රෙෆර් ලින්ක් එක. ඉතින් ලෙවල් මට්ටමින් ඔයාලා රෙෆර් කමිෂන් එකක් ලබා ගන්න නම් අනිවාර්යෙන් ඉතින් ලින්ක් එක ෂෙයා කරන්න මතක තියාගන්න වෙබ්සයිට් එකේ රිස්ක් එක ඔයාලා අනිවාර්යෙන් එයාලට කියන්න ඕනේ. නැති වුණොත් ඔයාලා දන්නවා ඔයාලට තමයි මේකෙදි එයාලා චෝදනා කරන්නේ. ඉතින් ඒ නිසා මතක ඇතුව රිස්ක් එකත් එයාලට කියලා දෙන්න. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ඩේලි මයිනින් ඔප්ෂන් එක. ඉතින් මේක අර ඔයාලට නොමිලේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඩොලර්ස්, ඒ වගේම USDT වගේම TRX. ඉතින් පැයෙන් පැයට ඔයාලට මේකෙදි මේ අදාළ චාන්සස් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ තියෙන මෙයාලගේ සිග්නල් ග්‍රුප් එකේ ඉතින් කැමති නම් ඔයාලට මෙයාලගේ සිග්නල් වලට අනුව ප්ලේ කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙයාලා සාමාන්‍යයෙන් ඔයාලට ලකි කෝඩ් එකක් පවා ලබා දෙනවා. ඉතින් ඒකෙදි ඔයාලට නොමිලේ TRX ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට එයාලා රෙකෝඩ්ස් පවා දාලා තියෙනවා. රයිට්, ඉතින් කැමති අය මෙයාලගේ මේ ග්‍රුප් එකට ජොයින් වෙලා මේ චැනල් එකට ජොයින් වෙලා පොඩ්ඩක් සිග්නල් බලන්න එක පාරට ප්ලේ කරන්න යන්න එපා. සිග්නල් කොහොමද කියලා බලලා විතරක් ඔයාලා සිග්නල් වලට ප්ලේ කරන්න. මොකද මම නම් ඇත්තටම වැඩිපුර මෙයාලගේ සිග්නල් ෆලෝ කරන්නේ නැහැ. රයිට්, ඉතින් අපි යමු නැවතත් වෙබ්සයිට් එකට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන BTC USDT pair එක වගේම win go කියන ඔප්ෂන් එක. ඉතින් මේක හරහා ඔයාලට පුළුවන් red and green candles තෝරලා, ඒ කියන්නේ ඊළඟට මාකට් එක අප් වෙනවද ඩවුන් වෙනවද කියලා බලලා මෙන්න මෙතන buy order එකකට එන්ටර් වෙන්න පුළුවන්. TRX USDT වලින් මෙන්න මෙතන red ද, නැත්නම් green ද මෙතන amount එක මෙහෙම ටයිප් කරලා ඔයාලට එන්ටර් වෙන්න තියෙන. ඉතින් හරිම සිම්පල් දෙයක් තියෙන්නේ. ඉතින් කැමති අය ප්ලේ කරන්න, මම දිගටම ප්ලේ කරනවා. මේකෙදි පටන් ගන්න දවසම ප්ලේ කරනවා. ඉතින් කැමති අනිවාර්යෙන් ප්ලේ කරන්න. හොඳට මතක තියාගන්න රිස්ක් එක. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් වීඩියෝ එක අවසන් කරන්නම් ඔයාලට සුබම සුබ දවසක්.